අයිබෝන් කෙලින්ින් අද පිළිගන්නවා මගේ ඩීටේ කරන YouTube channel එක නර්බනේ අලුත් කට්ටිය හැමෝම. ඉතින් අද අපි කතා කරන්නේ අලුත්ම ගේම් එකක් ඇවිල්ලා තිනවා GTA ලාගේ. ඒක තමයි The Trilogy කියන ගේම් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මම ඔයගලන්ට ඒකේ ඔෆිෂියලි වීඩියෝ එක දැම්මා. ගේම් එක ළඟදිම රිලීස් වෙනවා කියලා තමයි ඒගොල්ලෝ නම් කියන්නේ. හරි අපි බලමු ගේම් එක රිලීස් වුණ වෙලාවෙදිම මම උගලන්ට කියන්නම් අපි ගේම් එකේ ලයිව් එකකුත් යම් ගේම් එක දාගෙන එහෙනම් මම මේ ගෙනාවේ ඒක ගැන ඔයගොල්ලෝ කියන්න එහෙනම් මේ අද වීඩියෝ එක ඉවර කරනවා ඔයගොල්ලන් සුබ දවසක්